ඝාතනය ලසන්ත වික්‍රමතුංග ඝාතනය ඒ වගේ ඉක්නලිගොඩ අතුරුදහන් කිරීම ඒ වගේ හුඟක් කරුණු වලට අපි ප්‍රමුඛත්වයේ දීලා පරීක්ෂණ පවත්වලා නීතිය ක්‍රියාත්මක කරන්න සූදානම්. ඒ කියන්නේ ලසන්ත වික්‍රමතුංග ඝාතනය ගැන අලුත් පරීක්ෂණයක් ආරම්භ කරනවා. ඒක අලුත්ම දැ නැද්ද කියලා තාම අපි නිගමනයකට ඇවිල්ලා නැහැ. නමුත් විශේෂ අවධානයකින් යුතුව ප්‍රමුඛතා පදනම මත අපි පොලිසියට දැනුම් දීලා තියෙනවා ඒ පරීක්ෂණ කටයුතු වහාම ඉක්මන් කරලා ඉවර කරන්න කියලා.